අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ එකට වැඩි 100ට අඩු මෙන්න මේ වගේ ඉලක්කම් දෙකේ සංඛ්‍යාවක් ඉලක්කම් දෙකක සංඛ්‍යාවකෙම ගුණ කරගන්නේ කොහොමද කියලා. මේක විශේෂ ටිප්ස් එකක්. අනිත් එක ඔයාලා සාමාන්‍යයෙන් ගුණ කරන විදිහට පේලි දෙකකට තමයි සුළු කරලා උත්තරය ලියන්නේ. නමුත් මේකේ පේලි දෙකකට ලියන්න ඕනේ නෑ. තනි පේලියම උත්තරේ ලියන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම කරන්න ඕනේ මෙන්න මේ වගේ සංඛ්‍යාවක් ලියා ගන්න එක. සංඛ්‍යා දෙකක් ගුණ කරන විදිහට. ඊට පස්සේ අපි ඉස්සෙල්ලා කරන්නේ මෙතන අග තියෙන සංඛ්‍යා දෙක ගුණ කරනවා. පළවෙනි ටිප්ස් එක විදිහට මෙතන අග තියෙන සංඛ්‍යා දෙක මේ විදිහට ගුණ කරනවා. ඊට පස්සේ මෙන්න මේ හරහට කතිරේ එන විදිහට මේ සංඛ්‍යා දෙක ගුණ කරනවා. ඒ කියන්නේ 1යි 5යි ගුණ කරලා ඒ එන සංඛ්‍යාවට 2යි 5යි ගුණ කරලා එන සංඛ්‍යාව එකතු කරනවා. ඊට පස්සේ අපි මේ කෙලින් අතර තියෙන 1යි 2යි සංඛ්‍යාව ගුණ කරලා ලියනවා. දැන් අපි බලමු මේක හරියටම කරන්නේ කොහොමද කියලා. මම ඉස්සෙල්ලා මේ පස් වරක් පහ 25යි. ඒ පහ මෙතන ලියා ගන්නවා. දෙකක් ඉතුරු නිසා උඩින් ලියාගත්තා. ඊට පස්සේ අපි මෙන්න මේ විදියට පස් මේ හරහට ගුණ කරන්න ඕන. පස් වරක් එක පහයි. අර ඉතුරු දෙකයි හතයි. ඒ හත ඔයා මතක තියාගන්න. ඊට පස්සේ මේ විදියට මේ පැත්ත අපි ගුණ කරානේ මේ වෙන විදියට කතිර එන විදියට පහයි දෙකයි ගුණ කරලා ඉවරලා අර හතර එකතු කරන්න ඕන. පස් වරක් දෙක දහයයි, දහයයි හතයි දාහතයි. දහතෙන් හත දෙකක් ඉතුරුයි. ඊට පස්සේ අපි ලියන්න ඕන මෙන්න මෙතන වම් පැත්තේ කෙළවරේම කෙලින් තියෙන සංඛ්‍යාව දෙක වැඩි කිරීම එක. ඒක එන උත්තරේ මේකට එකතු කරන්න ඕන. ඊට පස්සේ දෙවරක් එක දෙකයි, අර ඉතුරු එකයි තුනයි. මෙන්න මේක තමයි උත්තරේ. ඉතින් ඔයාලා මේක ගෙදර try කරලා බලන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා channel එක subscribe කරන්න.